ඊශ්‍රායෙල් පලස්තීන යුද්ධයත් එක්ක මේ දිනවල සමාජයේ බොහෝ දෙනෙක් කතා වෙන මාතෘකාවක් තමයි ඊශ්‍රායෙලේ කාන්තා සොල්දාදුවන් කියලා කියන්නේ. ලෝකේ රටවල් වලින් ඉතාම සුළු ප්‍රමාණයක් තම රටේ සීලම පුරවැසියන්ට යුද පුහුණුව අනිවාර්ය කර තිබෙනවා. ඊශ්‍රායෙලත් ඒ අතරින් එක් රටක්. ඒ අනුව වයස අවුරුදු 17ට වැඩි කාන්තා පිරිමි සියලු දෙනාම අනිවාර්ය යුද පුහුණුවක නිරත වෙන්න ඕන. කාන්තාවන්ට උවත් ඉතා අභියෝගාත්මක යුද පුහුණුවක් ලබා දෙනවා. නමුත් යුද්ධයකදී ඉදිරිපෙර ආරක්ෂාව සඳහා කාන්තාවන් යොදා ගන්නේ ඉතාම සුළු පිරිසක්. 4%කටත් අඩු පිරිසක් තමයි මෙලෙස බරාවි සඳහා පුහුණුව ලබා දෙන්නේ. අනෙක් කාන්තාවන් වෛද්‍යවරියන්, හෙදියන්, ගුවන් නියමුවන්, රේඩියෝ සංඥා හසුරුවන්නන් ලෙස තම මව් රටේ හමුදාවට සේවය සපයනවා. කෙසේ හෝ 1962 වර්ෂයේ සිට 2016 වසර දක්වා කාලය තුළ මෙලෙස කාන්තාවන් 535 දෙනෙකු තම රට වෙනුවෙන් ජීවිත පරිත්‍යාග කොට තිබෙනවා. මෙලෙස සේවය අතරතුර සෙබලියන් විරුද හිරිහැරවට ලක්වන අවස්ථාද වාර්තා වී තිබෙනවා. කෙසේ වෙතත් ඊශ්‍රායෙල් අධිකරණය විසින් මේ සඳහා ඉතා බරපතල දඬුවම් ලබා දී තිබෙනවා.